දෙයක් අවජාතකයෙක් ඉන්න වහලක් රට මට හොඳ මඟුලක් කන්න පුළුවන් දෙයක් අඩේ. එන්නේ ඒකට ඒකගේ මිනිහා හොයාගෙන යන්න කියන්නම් මේ. ඇයි? තොට මේවා ලියා දීලාද? යකෝ එක බඩ කඩාගෙන ආපු වෛරක්කාරයෝ. අම්මපා මට මේකේ සැනසිල්ල ඉන්න නෑනේ. දැන් කොහෙද අර කියලා ගියේ? මං දන්නේ කොහමද? ඇත්තමයි මේ තරම් හොඳ එවුන් මැරලා යනවා. මට ණය පොළගේ ගහලා යන්නේ නෑනේ අම්මපා. ඔහෙට මයෙන් ඉන්දියාතු පාර ගන්න තෝ යන්න කිව්වා ගැටතොට. මට තිබුණ ආරක්ෂාව ඒකිට තිබ්බනම් ඒකේ ඔය ටික කරගන්න. තවත් ඒකිට නැහෙන්න දීලා මට බෑ මේ ගේ අස්සට වෙලා ඉන්න. යකෝ අවුරුදු කුමාරියක් වුණත් මැරිලා වල දැම්මට පස්සේ ගොඩ අරන් එන්න තරම් මේ ගමේ උන් මෝඩ නෑ. ඒකි පස්සේ ගිහලා සල්ලම් වෙන්න නැතුව ගැට වර.